පැය කාලක් තිස්සේ මැප් එකේ බඩ ගාලා අන්තිමට බෝම්බ එකට අහු වෙලා මැරෙන්න තරම් ඔයාලා පව් බං. අපි ගහන්නේ රියල් යුද්ධයක්. උගූලා ගහන්නේ නිකන් පාට පාට කාටූන් එකක් නේ බං. තුවක්කු මදිවට තාච්චිත් අරන් එන එකේ මොකද්ද තියෙන මැස්ස? යුද්ධ කරන්න දෙන්නේ නැත්තම් අම්මා එක්ක උයන්න දෙන්නේ? හා? උඹලා ග්‍රැෆික්ස් ගැන කියව කියව හිටපන්. අපි ගේම් එක ඇතුලේ බූයා ගහලා ආතල් එකක් ගන්නවා. උඹලගේ ගේම් එකේ වෙඩි තියනවට වඩා තියෙන්නේ ඇවිදින එකනේ. ඔපේ ගේම් එකේ වාහනයක් කොලවන්නත් ලොකු ස්කිල් එකක් ඕනේ. උඹලගේ වාහන හරියට අහසින් යන සෙල්ලම් කාර් වගේ. පාරේ යනවට වඩා තියෙන්නේ උඩින් යන එක. එන්නේ යුද්ධ කරන්න. උඹලා එන්නේ ෆැෂන් ෂෝ එකට යනවා වගේ පාට පාට රෙදි කැටි ඇඳගෙනනේ. ඔපිට වෙඩි වදිද්දි අපි බිත්ති ගහනවා. උඹලට වෙඩි වදිද්දි පන්දුරු අස්සේ බඩ ගහනවා. ඒකයි වෙනස. To watch more funny videos like this, subscribe to Funny AI Lanka now. මේ වගේ තවත් ආතල් වීඩියෝ බලන්න Funny AI Lanka අපිව දැන්ම subscribe කරලා තියාගන්න..